ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ TPMATHS YouTube නාලිකාවට ඔබ බොහොම සෙනෙහසින් පිළිගන්නවා. අද අපි ඔබත් එක්ක එකතු වෙන්නේ 8 ශ්‍රේණියේ පාඩම් මාලාවේ දෙවැනි පාඩම වන පරිමිතිය පාඩමත් එක්ක. මේ වෙනකොටත් ඔබ වෙනුවෙන් අපි 6 7 8 9 10 11 ශ්‍රේණි සඳහා පාඩම් මාලාව ආරම්භ කරලා තියෙනවා. මේ සෑම ශ්‍රේණියක් සඳහාම පළමු පාඩමේ සිට අවසන් පාඩම දක්වාම අපි ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඔබ සඳහා තවත් ගණිතයේ සුවිශේෂී අංග රාශියක් මේ වීඩියෝ සමග එහෙම නැත්නම් මේ TPMATHS YouTube නාලිකාවත් එක්ක ඔබට ගෙනෙන්න අපි බලාපොරොත්තු වෙනවා. වගේම දැන්ටමත් අපි එම ක්‍රියාවලිය ආරම්භ කරලා තියෙනවා. ඉතින් මගේ ආදරණීය දරුවනේ අපි ආරම්භ කරමු 8 ශ්‍රේණියේ ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන දෙවෙනි පාඩම පරිමිති සම්බන්ධයෙන්. හොඳයි මගේ දරුවනේ බලන්න පරිමිතිය කියන්නේ මොකක්ද? පරිමිතිය කියන වචනය ඔබ මීට පෙර අහලා තියෙන වචනයක්. සහ භාවිතා කරලා තියෙන වචනයක්. අපි බලමු කොහොමද මේ පරිමිතිය සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන් කියලා නේද? පරිමිතිය ගැන කතා කරන්න නම් පුතේ අපි කතා කරන්න යන්නේ මේ මොහොතේදී තල රූප වල පරිමිතිය සම්බන්ධයෙන්. තල රූප වල පරිමිතිය ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකක්ද මේ තල රූපයක් කියලා කියන්නේ? තල රූපයක් කියන්නේ දරුවෝ යම්කිසි පෘෂ්ඨයක් මත තලයක් මත නැත්නම් මුහුණතක් මත ඇඳලා තියෙන රූපයක්. හැබැයි මේකේ රූප අඳින්න පුළුවන් අපිට විවිධ ආකාරවලට. උදාහරණයක් මම ඔබට රූපයක් ඇඳලා පෙන්නනවා. මේ බලන්න මෙතන තියෙන රූපයක්. ඒ වගේම මම තවත් රූපයක් අඳිනවා එලෙසම. මේ බලන්න දරුවනේ මේ රූප දෙකේ තියෙන වෙනස මොකද්ද? මෙම රූපයේ මේ තලයේ මත ගන්නා ඉඩ ප්‍රමාණය පිළිබඳ අපිට හරියටම කියන්න පුළුවන් කමක් නෑ නේද? මේ බලන්න මේ රූපය ගත්තාම මෙතනින් පටන් අරගෙන මේ රූපේ අවසන් වෙන්නේ මෙන්න මේ කෙලවරේ. එතකොට මේ රූපේ විසින් ගන්නා සීමාව පිළිබඳ අපිට අදහසක් නෑ. ඒ වගේම අපි මෙවැනි රූපයකට කියනවා විවෘත රූපයක් කියලා. නමුත් පුතේ මේ දෙවෙනි රූපය ගත්තාම මේ රූපේ ආරම්භක ලක්ෂයක් සහ මේ රූපේ වටා අපිට ගිහිල්ලා නැවතෙම ලක්ෂය කරා පැමිණීමේ හැකියාවක් තියෙනවා. ඒතර අපි කොතනින් පටන් ගත්තත් මේ රූපේ වටා ගිහලා නැවත එතනට එන්න පුළුවන්කම තියෙනවා. ඒවා මොන රූපද? ඒවා සංවෘත රූප. එහෙමනම් පරිමිතිය ගැන කතා කරද්දී අපිට කතා කරන්න වෙන්නේ සංවෘත රූප පිළිබඳව විතරයි. මේ පාඩම තුලදී අපි බලාපොරොත්තු වෙන්නේ පුතේ ගණිතයේ හම්බෙන රූප සම්බන්ධයෙන් පමණක් ඔබත් එක්ක කතා කරන්න නෙමෙයි. මේ බලන්න මම ඔබට මතක් කරනවා ගණිතයේ අපිට හම්බෙලා තියෙන රූප. උදාහරණයක් මම ඔබට ඉදිරිපත් කරනවා ඍජු කෝණාශ්‍රයක්. මේ බලන්න මේ ඍජු කෝණාශ්‍රය කියන තල රූපය ගත්තාම එයාට තියෙන පාද වලින් සම්මුඛ පාද යුගල් විශාලත්වයෙන් සමානයි. ඒ නිසා අපි මෙතනට 12 සෙන්ටිමීටර් කියලා ගත්තොත් අපි මේකට 8 සෙන්ටිමීටර් කියලා ගත්තොත් අපිට මේ රූපේ පරිමිතිය හොයාගන්න පුළුවන් නේද? මොකද්ද පරිමිතිය හොයාගන්න කරන්නේ? මේ රූපේ පරිමිතිය හොයාගන්නදී පුතේ අපිට පුළුවන් දෙකෙන් ගුණ කරගන්න දිග එකතු කිරීම පළල. මා එලෙස පරිමිතිය හෙව්වොත් එහෙම දිගට 12කුත් පළලට 8කුත් ලැබෙනවා. අපි මේ දෙක එකතු කරගත්තොත් එහෙම 20යි. 20 දෙකෙන් ගුණ කරගත්තාම අපිට එනවා 40ක්. ඔන්න මම ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය සොයාගත්තා. මේකට කැමති නැත්නම් ඔබට පුළුවන් 12ව දෙකක් එකතු කරන්න. ඒ වගේම 8ව දෙකක් එකතු කරගන්නත් ඔබට පුළුවන්. කොහොම හරි අපිට අවසානයේදී ගැටලුවක තියෙන්නට ඕනේ අවසන් උත්තරේ. ඒ නිසා ඔබ මෙවැනි සූත්‍රයක් භාවිතා කරලා හරි මේ පාදවල එකතු අරගෙන හරි ඔබට පුළුවන් මොකද්ද? පරිමිතිය සොයාගන්න. එහෙමනම් ඔන්න අපි කතා කරේ ඍජු කෝණාශ්‍රයක පරිමිතිය ගැන. ඊළඟ දරුවනේ මම කතා කරන්න යන්නේ ඔබත් එක්ක සමචතුරස්‍රය ගැන. ඔබ සමචතුරස්‍රය කියන රූපේ දන්නවනේ. මේ සමචතුරස්‍රයේ පරිමිතිය හොයද්දී දරුවනේ අපිට එක පැත්තක දිග දැනගත්තොත් ප්‍රමාණවත් වෙනවා. එතකොට පරිමිතියේදී මේ පැති හතරම එකිනෙකට සමාන නිසා කරන්නේ මේ පැත්තක දිග අපි 4ෙන් ගුණ කරගන්නවා. මෙයාගේ පරිමිතියේදී අපිට 4ෙන් ගුණ කරන්නට පුළුවන් මේ සමචතුරස්‍රයේ පැත්තක දිග කියන එක. මේ ගානට අදාළ කරලා බලමු. මෙයාගේ පැත්තක දිග වෙලා තියෙන්නේ සෙන්ටිමීටර් 15යි. එහෙමනම් අපි ඒක 4ෙන් ගුණ කරගත්තාම අපිට ලැබෙන්නේ සෙන්ටිමීටර් කීයක්ද? 60ක්. ඔන්න අපි කතා කරේ සමචතුරස්‍රය ගැන. ඔබ දන්නවනේ දරුවනේ ත්‍රිකෝණ ගත්තාම පාදණු ත්‍රිකෝණ වර්ග 3ක් තියෙනවා. මොනවද? සමපාද ත්‍රිකෝණය, සමද්විපාද ත්‍රිකෝණය සහ විෂමපාද ත්‍රිකෝණය. මම ඔබට පෙන්නලා තියෙන්නේ සමපාද ත්‍රිකෝණයක්. එයාගේ පැත්තේ දිග අපි 9 සෙන්ටිමීටර් කියලා ගත්තොත් ඒකේ පරිමිතිය හොයාගන්න මොකද්ද කරන්නේ?
පරිමිතිය හොයාගන්න අපිට 3න් ගුණ කරන්නට පුළුවන් මොකද්ද? පාදයක දිග. එතකොට පුතේ පාද 3ම සමාන නිසා මේක එක පාදයක් 9 සෙන්ටිමීටර් නම් අපිට පරිමිතියට එනවා 9 3 27 සෙන්ටිමීටර් කියලා. අපි කතා කරේ සමපාද ත්‍රිකෝණයක් ගැන. මේ බලන්න සමද්විපාද ත්‍රිකෝණය. සමද්විපාද ත්‍රිකෝණයක් කියන්නේ මොකක්ද දරුවනේ? පාද දෙකක් පමණ සමාන වූ ත්‍රිකෝණයක්. එවැනි ත්‍රිකෝණයක පරිමිතිය හොද්දී මේ පාද තුනම එකතු කරගන්න ඕනේ. කාට හරි පුළුවන් ඕනනම් සමාන පාද දෙකක් තියෙන හින්දා ඒ සමාන පාද දෙකේ මගේ ගන්න එක දෙකෙන් ගුණ කරගන්න. ඊට පස්සේ ඉතිරි පාදයට එකතු කරගන්න පුළුවන්. මෙතන ගත්තොත් එහෙම අපිට එනවනේ 12 දෙකක් 24යි. 24යි 8යි කියන්නේ කීයක්ද? එතන එනවා පරිමිතියට 32ක්. එහෙම නැතුව කාට හරි 12යි 12යි 8යි එකතු කරලා උනත් පරිමිතිය හොයාගන්න පුළුවන්. මේ බලන්න දරුවනේ විෂම පාද ත්‍රිකෝණයක් තියෙනවා. විෂම පාද ත්‍රිකෝණේ පරිමිතිය හොයද්දී මේ පාද තුන එකතු අනිවාර්යයෙන්ම එකතු කරගන්නට වෙනවනේ. එතකොට මෙතන තියෙන්නේ 10යි නම් මේක 8යි නම් මේක 5යි නම් අපිට මේ ටික එකතු කරගන්න පුළුවන්. 10යි 8යි 18යි 5යි 23යි සෙන්ටිමීටර්. ඔන්න අපි ත්‍රිකෝණයේ පරිමිතිය ගැන කතා කරා. ත්‍රිකෝණ අවස්ථා තුනම උදව් කරගනිමි. ඔබ මේ වෙනකොට නිසි පරිදි ඉගෙනගෙන තියෙන තල රූප ටික වෙන්නේ ඔන්න ඔය කියපුමා සමචතුරාශ්‍රය, ඒ වගේම ඍජුකෝණාශ්‍රය සහ ත්‍රිකෝණය කියන රූප පිළිබඳව විතරයි. හැබැයි පුතේ අපි තවත් තල රූප ගොඩක් දන්නවා. මොනවද? සමාන්තරාශ්‍රය ගැන දන්නවා 6 දිගෙනගෙන තියෙනවා අපි. ඒ වගේම අපිට රොම්බසය ගැන කතා කරන්න පුළුවන්. ඒ වගේම ට්‍රපීසියම ගැන කතා කරන්න පුළුවන් නේද? තව තල රූප තියෙනවා අපිට වෘත්තය වගේවත් හම්බ වෙනවානේ. දැන් මම කතා කරන්න යන්නේ මේ කතා කරපු තල රූප ටික තුන උදව් කරගෙන අපිට හදාගන්න පුළුවන් තවත් රූප තියෙනවා. ඒ කියන්නේ අපි ගණිතයේදී හරියටම නිශ්චිතව නමක් කියන්න දන්නේ නැති. නමුත් අපි දන්නා හැඩ තල වල කීපයක එකතුවක් විදිහට හැදෙන එක අපි ඒකට කියන සංයුක්ත තල රූපයක් කියලා. මේ බලන්න පුතේ ඔන්න මම ගන්නවා රූපයක්. මේ රූපය ගත්තොත් එහෙම අපිට වෙන් කරගන්න ඕන නම් වෙන් කරගන්න පුළුවන් ඍජු කෝණාශ්‍ර දෙකකට වගේ නේද? ඒතර අපි මේකට මිනුම් දාලා බලමු. ඔන්න මේකට මම දෙනවා මේ වගේ මිනුමක්. මෙයාට මම 6 සෙන්ටිමීටර් කියලා දෙනවා. මෙතනට මම 8 සෙන්ටිමීටර් කියනවා. මේකට මම ගන්නම්කෝ 5 සෙන්ටිමීටර් කියලා. මෙතනටත් අපි අගයක් අරගමු. මේක 9 සෙන්ටිමීටර්. දැන් පුතේ ඔන්න ඔය ටික විතරක් දීලා අපිට කියනවා මෙයාගේ පරිමිතිය හොයන්න කියලා. මේ රූපය දිහා බැලුවාම පරිමිතියේදී අපි දන්නවා යම් ලක්ෂයකින් පටන් අරගෙන රූපේ වටා ගිහිල්ලා නැවත එතනට එන්න ඕනේ. ඒ කියන්නේ රූපයේ සම්පූර්ණ වටේ දිග කියන එකනේ. ඒතර මේ සම්පූර්ණ වටේ දිග යද්දී අපි දන්නේ නැති පාද දෙකක් තියෙනවනේ නේද? කොහොමද අපි ඒක හොයාගන්නේ? දැන් ඔබට පේනවා. මම මේක ඍජු කෝණය කියලා දෙන්නම්කෝ තවත් නිවැරදි වෙන්න. ඔබට ඒක තවත් වඩා පැහැදිලි වෙනවා. පුතේ දැන් මෙන්න මෙයාගේ 9යි නම් අපිට පුළුවන් නේද මේ පහළ කොටසත් 9යි කියලා කියන්න. මෙයාගේ 8යි නම් මෙතන ගන්න පුළුවන් නේද 8යි කියලා. ඒතර මට කියන්න මෙන්න මේ කොටස් දෙක අපි ගත්තානේ 9යි 8යි. ඒ දෙක එකතු කරලා ගත්තාම පහළ අගේනව නේද? බලන්න 9යි 8යි කියන කීයද පුතේ? 17යි සෙන්ටිමීටර්. එහෙමනම් මේ සම්පූර්ණ පල්ලෙහා තියෙන රේඛාවේ දිග වෙන්නේ කීයයිද? 17ක්. ඔබට පුළුවන් ඒ වගේම මෙන්න මේ 6 මේ පැත්තෙන් ගෙනලා තියාගන්න. එතන මෙතනට 6ක් එනවා. මේ 5 ඔබට මේ පැත්තට ගෙනලා තියාගන්න පුළුවන්. එහෙනම් බලන්නකෝ ඔන්න මම මෙතනින් වෙන් කරගත්ත ඔබට පහසු වෙන්න. ඔන්න මෙතන 6 සෙන්ටිමීටර්. ඒ වගේම මේ පාදේ 5යි. අපි බලමු මේක එකතුව 6යි 5යි 11යි සෙන්ටිමීටර්. ඔන්න අපි මේ වටේ දිග හොයාගන්න ඕනෙව අරගෙන තියෙන්නේ. මේක 11යි. මෙහා 17යි. අනිත් අගයන් දන්නවා අපි. ඔන්න මම මේ රූපයේ තියෙන මේ කොටස් ඉවත් කරන්නම් ඔබට පැහැදිලි වෙන්න. දැන් අපිට පුළුවන් පුතේ සම්පූර්ණ වටේ දිග හොයාගන්න. වටේ දිග හොයද්දී ඔබ දැක්කා මම 17 කියලා ගත්තේ කොහොමද? මෙන්න මේ 9යි 8යි නේද? එවනම් මම මෙයාගේ පරිමිතිය හොයද්දී අපිට ගන්න පුළුවන් මේ 17ව දෙකක්. ඇයි මෙතන 17යි නම් මේ දෙකත් 17යිනේ. ඔන්න මම 17ව දෙකක් ගන්නවා. 17ව දෙකක් කීයද පුතේ? 17ව දෙකක් 34ක් වෙනව නේද? මෙයා 11යිනේ දරුවෝ. එහෙනම් මෙන්න මේ 5යි 6ත් 11 වෙනවනේ. අපි 11 හොයාගත්තෙත් 5යි 6නේ. එහෙනම් 11ව දෙකකුත් ගන්න පුළුවන් නේ. 11ව දෙකක් කියන්නේ මොකද්ද? 22ක්. ඔන්න මම පරිමිතියේදී ගත්තේ මේ අගයන් ටික. මම මේක එකතු කරනවා පුතේ. 4යි 2යි 6යි 3යි 2යි 5යි. එහෙමනම් පරිමිතිය වෙන්නේ මේ රූපයේ කීයද? 56 සෙන්ටිමීටර්. ඔන්න අපි කතා කරේ සංයුක්ත තල රූපයක් අරගෙන යාගේ පරිමිතිය ගැන. ඔන්න පුතේ අපි තව රූපයක් ගත්තා.
මෙන්න මේ රූපේ පරිමිතිය අපෙන් අහනවා. දැන් බලන්න මෙයාගේ 8යිනේ. එහෙනම් ඔබට පේනවා මේ ඉරි කෑල්ලක් ගහලා තියෙනවා තවත් පාද දෙක. මේ 8යි නම් මොකක්ද වෙන්නේ පුතේ? මේ පැත්තත් 8ක් වෙනව නේද? ඒ වගේම මෙතන පාදයට මොකක්ද වෙන්නේ? 8ක් වෙනවා. මෙයා 10යි කියලා දීලා තියෙනවනේ. එහෙනම් මේ පාදෙත් අගේ මොකද්ද වෙන්නේ? 10ක් වෙනවා. මෙයා 6යි නම් මේ පැත්තත් මොකද්ද වෙන්නේ? ඔන්න 6 සෙන්ටිමීටර වෙනවා. දැන් දරුවනේ අපි මේ රූපේ පාද කීපයක් හොයාගෙන තියෙන්නේ. මට දැන් ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙන දිග පාදේ හොයාගන්න. බලන්න කොහොමද හොයාගන්නේ? මෙයා 10යි. මෙයා 8යි. මෙයා 10යි. එහෙනම් අපිට මේ 10 වා 2යි 8යි එකතු කරගත්තාම හරි නේද? 10යි 10යි 20යි 20යි 8යි 28යි. ඔන්න මම දැන් මේ රූපේ සෑම පාදයකම දිග දාලා තියෙන්නේ. එහෙනම් අපේ දරුවන්ට පුළුවන් පරිමිතිය හොයාගන්න. මොකද පුතේ පරිමිතිය හොයාගන්න කරන්නේ? මේ 28 ගන්න පුළුවන් අපිට. ඔබට පේනවද මෙතන තියෙනවා 10ක්. මෙතන තියෙනවා 10ක්. මෙතන තියෙනවා 8ක්. එතනක් තියෙන්නේ මොකද්ද? 28යි. මම ඒකත් ගත්තා එහෙම. ඒ වගේම මෙයා 8යි නම්. මෙයා 8යි නම් 8යි 8යි කීයද? 16යි. 16යි 6යි කීයක් වෙනවද? 22යි. 22යි 6යි කීයක් වෙනවද? 28යි. එහෙමනම් ඔන්න ගත්තා අපි මේ පාද හතරෙත් එකතුව. එතනටත් ආවි කීයද පුතේ අපිට? නැවත බලන්නකෝ 8යි 8යි 16යි 16යි 12යි කියන්නේ කීයද? 28ක්. එතනටත් ඇවිල්ලා තියෙන 28ක්. දැන් අපි මේ ටික එකතු කරලා බලමු. 8 වා 3ක් 24යි දෙකක් ඉතුරුයි. 2 වා 3යි ඒ කියන්නේ 6යි 2යි 8යි. ඔන්න අපිට ඇවිල්ලා තියෙන්නේ 84යි සෙන්ටිමීටර් කියලා. ඔන්න අපි මේ රූපේ පරිමිතියත් හොයාගත්තා. ඔන්න පුතේ අපි තව රූපයක් අරගෙන තියෙනවා. මම මේකේ මිනුම් දාන්නම් බලන්න. මෙන්න මේ පාද ටික මම පෙන්නනවා ඔක්කොම එකිනෙකට සමානයි කියලා. ඒ වගේම මම මේ පාද ටිකත් පෙන්නනවා සමානයි කියලා. ඊළඟට මම මෙතනට දෙනවා දරුවෝ 5 සෙන්ටිමීටර්. මම මෙතනට දෙනවා 8 සෙන්ටිමීටර්. දැන් මේ රූපයේ පරිමිතිය හොයන්න කියලා දෙනවා. දැන් බලන්න මිනුම් දෙකයිනේ දීලා තියෙන්නේ පුතේ. දැන් අපි කොහොමද පරිමිතිය හොයන්නේ? මෙයා 8යි නම් මෙතනටත් එන්නේ කීයයිද? 8යි. මෙතනටත් 8යි. මෙතනටත් 8යි. මේකත් 8යි. බලන්නකෝ 8 ව කීයක් තියෙනවද? 1යි 2යි 3යි 4යි 5යි. 8 වර 5 40ක් වෙනවනේ. එහෙනම් එයා 40යි නම් මෙතනටත් එන්නේ මොකද්ද? 40යි සෙන්ටිමීටර්. ඊට පස්සේ බලමු මෙන්න මේ පැත්ත හොයාගන්න හැටි. මේක 5යිනේ දරුවෝ. මෙයත් 5යි. මේකත් 5යි. මෙතන ආගියත් 5යි. මේකත් 5යි. බලන්න 5යි 1යි 2යි 3යි 4යි 5යි. 5ව 5ක් තියෙනවා. 5 5 කීයක් වෙනවද? 25යි සෙන්ටිමීටර්. එහෙනම් අපි මේක ලේසියෙන්ම පරිමිතිය හොයන්නේ. මේ බලන්නකෝ 40ව දෙකක් තිබුණා. මම ඒක වරගන්නවා 80යි. 25ව දෙකක් තියෙනවා. කීයද? 50යි. එහෙනම් අපි එකතු කරගත්තාම අපිට එන්නේ 130යි සෙන්ටිමීටර්. සමහර ගණන් බොහොම ලේසියෙන් හදා ගන්න පුළුවන්. හොඳයි පුතේ ඔන්න අපි තව රූපයක් දීලා තියෙන්නේ. මෙන්න මේ රූපේ අපෙන් අහන පරිමිතිය කීයද කියලා. දැන් අපි මේ රූපේත් පරිමිතිය හොයන්න යමු බලන්න. ඔන්න බලන්න මෙයා 22යි නම් පුතේ මෙතනටත් ගන්න පුළුවන් මට 22ක් නේද? එහෙනම් ඔන්න එනවා අපිට 22 ඒවා දෙකක් කියන්නේ 44යි. බලන්නකෝ මෙතන 10ක් තියෙනවා. මේකත් 10යි. මේකත් 10යි. 10යි 10යි බලන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මොකද්ද මේ 10 වටක් 10 වටක් කියන්නේ 80යි. දැන් අපි මේ දෙකත් ගත්තනේ බලන්නකෝ තව මොනවද අපිට මගේ අරුණ කොටස් තියෙන්නේ කියලා. මේ බලන්න මෙතනට 6ක් තියෙනව නේද? මෙතනටත් 6ක් තියෙනවා. එහෙනම් 6යි 6යි කීයක් වෙනවද? 12ක් වෙනවා. ඔන්න අපි ඒ ටිකත් ගත්තා. දැන් පුතේ අපිට තියෙන්නේ එකතු කරන්න. 4යි 2යි 6යි 8යි 4යි 12යි 1යි 13යි. ඔන්න මම හොයාගත්ත පරිමිතිය. එහෙනම් පරිමිතියට ආවේ මොකද්ද? 136යි. එහෙමනම් අපි දැන් අරගත්තේ විවිධ රූපවල පරිමිතිය. 8 පන්තියේ දෙවෙනි පාඩමට තියෙන පරිමිතිය කියන්නේ බොහොම ලේසි පාඩමක්. අමාරු නෑ. රූපයක වටේ දිග තමයි පරිමිතිය උනේ. හැබැයි ඒක විවෘත රූපයක් වුණොත් බෑ සංවෘත රූපයක් වෙන්න ඕනේ. යම් රූපයක තලයක් මත ඇඳලා තියෙන රූපයක ඕනෑම ලක්ෂයකින් පටන් අරගෙන එම රූපේ වටා ගිහිල්ලා නැවතම ලක්ෂයට මෙන්න පුළුවන් නම් අපි කියන එහෙම දුර ඒ පසු කරපු ගිහපු දුර
ඒ රූපයේ පරිමිතිය කියලා. එහෙමනම් පුතේ දුවේ අපි 8 ශ්‍රේණියේ පරිමිතිය කියන පාඩම අවසන් කරලා තියෙනවා. එහෙනම් ඔබට පුළුවන් මේ පාඩම හොඳින් අධ්‍යයනය කරන්න. ඉතාම පහසු පාඩමක්නේ. ඉතින් ඔබට පුළුවන් මේකත් එක්ක පෙළ පොතේ ගණන් ටික හදන්න, වෙනත් ගණන් හදන්න. ඔබට අමාරු දෙයක්, එහෙම නැත්නම් සංකීර්ණ දෙයක් හම්බුනොත් ඔබට පුළුවන් අපෙන් අහන්න. ඒ වගේ තමයි. ඔබ අපෙන් යමක් ඉගෙන ගත්ත කියලා තේරුණා නම් තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් ඔබට පුළුවන් මේක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා අපි දාන වීඩියෝ ඔබට පුළුවන් එසනින් නරඹන්න. එහෙමනම් 8 පන්තියේ දෙවෙනි පාඩමත් එක්ක සම්බන්ධ වුණ මගේ ආදරණීය දරුවන්ට මා සුබ ප්‍රාර්ථනා කරනවා ගණිතයෙන් දක්ෂයෙක් වෙන්න ඔබට අවස්ථාව ලැබෙයි කියලා. එහෙමනම් මේ පාඩම අවසానයි. ඔබ සියලු දෙනාටම ස්තුතියි.